ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ මගේ දුවලා පුතාලා හැම දිනාටම සුබ දවසක්. අද මං හිතුවා මගේ දුවලා පුතාලත් එක්ක මෙන්න මේ වලල්ල, ඒ කියන්නේ බැංගල් එක හදන්න ඕනේ කියලා. හැමදාම එක එක හැඩ විතරක් හදලා මහන්සි ඇතිනේ. දැන් අපි මේ වගේ ලස්සනට අපේ අතට දාලා හැඩ බලන්න පුළුවන් විදිහේ බැංගල් එකක්, එහෙම නැත්නම් බෑන්ඩ් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන් එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා බලමු. මම මේකට ටිකක් ලොකු කොලයක්, ඒ කියන්නේ සෙන්ටිමීටර් 18ක් දිග 18ක් පල්ල විතර කොලයක් තමයි අද ගත්තේ. ඒක මෙහෙම අනිත් පැත්ත හරවගෙන මේකට දොළ පුතා ළඟ තියෙනවා නම් රැපින් පේපර් එකක් හරි ටිකක් වෙනදට වැඩිය ලස්සන කොලයක් ගන්න. එතකොට තමයි අපේ බැංගල් එක ලස්සනට හදාගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මෙන්න මෙහි අතට කිරිබත් කැටයක හැඩයක තියාගෙන අපි මේ කෙලවර මෙහෙම උඩටම ගන්න නැතුව අපේ පාට දෙක වෙන් කර ගන්න ඕනේ. කියන්නේ මේ මහතට පාට එන්න ඕන නම් ටිකක් මහතට ගන්න. පීනි පටි වගේ එන්න ඕන නම් මෙන්න මේ විදිහට අරගෙන අපි මෙහෙම තියලා මෙහෙම තද කර ගන්නවා. ඊළඟට මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා දොළ පුතාලට පේනවා නේද මෙතන පොඩි මේ කෙලවර වෙනකන් පොඩි ඉඩක් තියෙනවා කියලා. අන්න ඒ ඉඩ ගැන හිතලා, ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතනට අපි පරිස්සමෙන් හරියටම මෙහෙම තියලා නමා ගන්න ඕන. පරිස්සමෙන් නමා ගන්න. හරි. මෙහෙම හරිම ප්‍රමාණය ආවට පස්සේ මේක මෙහෙම තද කර ගන්න. ඊළඟට අපිට මේක තව සැරයක් මෙහෙම අර රෝල් කරනවා වගේ මෙහෙම දිගට නමාගෙන යන්න තියෙනවා. අන්තිම කොටස එනකම්ම නමා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ගම් එකෙන් නමා මෙහෙම ඉතුරු වෙන කෙලවර විතරක් මෙහෙම අලව ගන්න. ඊට පස්සේ අපි මේක පරිස්සමෙන් මේ මැදින් අල්ලගෙන පොඩ්ඩක් මෙහෙම මහපට ඇඟිල්ලෙන් තද කරන ගමන් ඒක මෙහෙම එක පැත්තට මෙහෙම කරන්න. ඊට පස්සේ මේ බලන්න ඒක නිකම්ම රවුමක් වගේ හැදෙනවා. හැදුනම මේ බලන්න මේ කෙලවර දෙක අපිට මෙන්න මේ පොඩි පොකට්ස් වගේ තියෙනවානේ. අන්නේ පොකට් එකකට දාලා අපිට ටිකක් පොඩි වලල්ලක් ඕන නම් මේක ටිකක් මේ හරියින් වගේ දාලා මේකත් මෙතනින් දාලා හදා ගන්න පුළුවන්. අපිට ටිකක් ලොකුවට නම් ඕනේ මේක මෙන්න මේ කෙලවරින්ම දාලා හදා ගන්න පුළුවන්. කෙලවරින් දැම්මොත් නම් අපිට ටිකක් ගම් ගාලා මෙතනින් අලව ගන්න වෙනවා. නැත්තම් ඔන්න බලන්න අපි මේක දාන්න යනකොට මෙහෙම ඇරෙන්න බලනවා. අපි ඒක හින්දා මෙන්න මේ එක කෙලවරක් දෙපැත්තෙම මෙහෙම ගම් ගාලා මෙන්න මේ පොකට් එකකට දාලා ලස්සනට අලව ගමු. එලෙව්වට පස්සෙත් අපි මෙහෙම පොඩ්ඩක් මෙහෙම අතින් රවුම් කරගමු. ලස්සනට රවුමක් එන විදිහට බලන්න. එක එක පාටවල් වලින් ලස්සන බැංගල්ස් ගොඩාක් හදාගන්න පුළුවන් දැන් ගෙදරදීම. ඉතින් මේ වගේ වෙනස් නිර්මාණ අපි හැමදාම කරනවා. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන අපිත් එක්ක දිගටම ඉන්න. අපිව දන්නේ නැති යාළුවන්ටත් ඉක්මනටම කියන්න අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා මේ නිවාඩු කාලේ නිර්මාණාත්මක විදිහට සතුටෙන් ගත කරන්න, නිර්මාණ ගොඩක් කරලා සතුටින් ගත කරන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා කියන්නේ. ඉතින් අපි ඉක්මනටම හම්බෙමු ආයෙත්. ගිහිල්ලා එන්නම්. ආයිබෝවන්.